Boma puri, boma puri, arriba tanto, sai a. Di puji dua putih oda. Ada teko tuh na, Profesor House Eka. Puji dua putih alat kohmade. Oda ingin ada, satu ingin ada. Orang itu ada tawa, Profesor Uncle. Aroma puduh mau dewal dekap, puji dua putih alat kiala dengen sah, puji dua putih alat. Denuat keran, hari mal jawa yang ini ada, Profesor Uncle. Okelot teh jawa ya teke gitu lah. Mulu dawas pura mas satu tuh wemu. Right. Api lipinnya dan puji dulu putar alat mata ke eti. Dulu katanya angkat mata ke eti honda tuh. Kamar nih. Mama ayah kaya neng apa? Dulu katanya angkat lipinnya. Istilah apa? Lipinnya liagan nuko. Nomor ekasih hati hati ngek B kota par hokan dulu dakunam. Itu apa? Lipinnya damai. EQA itu udah dengan kian yang nih apa itu durakatan angka. Bintu ay hatte hatay bintu dekai tuh siapa pahlawai hatte pah hari. Puji dua putih. Enang ada api. Yamu mulim character room ekat. Character room mereka inno apa puji dua putih. Supiri ceritanya. Allapura tevat. Ita allapura tevat. Ita allapura tevat. Nime. Langkawi supiri ceritanya gimana teman ya tapi kata akarannya ne character room making abimana yakin orangnya langkawi putgale gimana sih kata akarannya di oh putih atterma ya suwisesi ceritanya wisistek jestek garukaran nono putgale budhi mati api enang ya gimana balamu kauru gimana demi kata akarannya ane kira enang Punca dua puluh tahun lagi tuh yang napi tek me wala ada rekan asa karena Profesor House api hambe mu karakter room meke boma puri boma puri hari mas anto saya boma puri hari mas anto saya di punca dua putih oh ada awa karakter room eke Apuru cari teh gana tamai adapi kata karena ini punji dua lapu talat tek. Me cari teh villa langkawi bihwich langkawi nuin seve kerapu wisista cari teh. Eh mak ya tu punji dua lapu talat balen nanti kau tu mekir. Etram punji dua pute api me pawici karena viduliat itu ma sambanda bena. Me tu ma etram wisista budhi matek ugatek. Kaling kiu awa game. Langkawat bihwicce, seistra manusia. Metu manusia tamai, api samarilad me viduliya pahwicci karan. Jala viduliya, punjputala dhanu ayatni viduliya nipade beno vivida anggalin samarilad surya kosha maging ite passe jala viduliya. Hema viduliya nipade no. I think me jala viduliya sandaha mulika wicce jala viduliya pia langkaw jala viduliya pia lese Virudhavali elat pudgalaya gana tamai api ada katha karanne yanne. Api balamu kawuda etuma kiyana eka punchi dola puta alat ekka. Hari balamu kawuda me kiyala Devapura Jayasena Vimala Surendra kiyana pudgalaya gana tamai ada api katha karanne yanne. Meha tamai Lankawe jala viduliya nipada vimata mulikathwaya aran weda karana tiyenne. Idin punchi duwe pute api balamu. Mia ipadilah tienn 1877 itu gal itu tamai ipadilah tienn. Kalau bahana dewidyaali tamai mia adhyapani hadarlah tienn. Idin punji dua putih langkawi bihwicce seest budhi matek. Heman netan seest vidyaaknya kiala kiuot niwaredi. Punji dua putala mia gana hoela baladi apita hamuna 1877 tuhne karma ke vidyaali tetullela tienno hepadi aragini he adhyapani katu tu awasan kerla. Mea, mea ke jiwitnya patanggaran tina. Ita amatero punci dua putih, mea, kene Devapura Jayasena Vimala Surendra Mahata, enggalante ne gihilat tina, wedi duna adya apni esanda. Kene jala viduliya kohomaden ipadave ni, jala viduliya kohomaden hasruwanu one kela denu mula bagan ne, metuma enggalante ne gihilla weda katiu tu. Kene igana gana tina. Metuma gana katakaran di eti ketamanya apida katakaran tina. Balan ne langkaw renueng Tah servei kerana kocer unang dueng kapai memi ada kerbau pudgar edde kene ka. Idin punca dua putih mea godak pariksena kerla tienna godak dewal khoya agen tienna mea godak daksai
අලුත් අලුත් දේවල් හිතන්න හා මෙයා කරපු ව්‍යාපෘති ගණනාවක් තියෙනවා විශේෂයෙන් ලක්ෂපාන ජල විදුලි ඒ ව්‍යාපෘතිය නිසා ඒක තමයි පළවෙනියටම ජල විදුලිය නිපදවලා තියෙන්නේ එතකොට ඒ ව්‍යාපෘතිය ආරම්භ කරලා තියෙන්නේ මෙතුමා හා ජයසේන විමල සුරේන්ද්‍ර මහතා තමයි ඒක ආරම්භ කරලා තියෙන්නේ අතනම පුංචි දූපතේ තව දෙයක් කියන්න තමයි 1901 කැලණිය මිටියාවතේ ඛනිජ තැම්ප ඛනිජ පිළිබඳව සමීක්ෂණයක් කරගෙන කරලා තියෙනවා පරීක්ෂණයක් කරලා තියෙනවා මෙතුමා ඊට අමතරව තව කියනවා නම් පුංචි දුවේ පුතේ මෙයා ජල විදුලිය සම්බන්ධව තමයි තියෙන්නේ ජල විදුලිය කොහොමද නිපදවන්නේ උත්පාදනය කරන්න කියලා දැන දින හැබැයි පුංචි දුවේ පුතේ තව දෙයක් කියන්න තියෙනවා දැන් මුලින්ම මෙයා මේ ජල විදුලිය ගැන ලංකාවේ කතා කරද්දී මිනිස්සු හිතුවා මෙයාට පිස්සු කියලා මිනිස්සු කිව්වා මෙයා මේ දකින්නේ හීනයක් කියන එක හරිද ඉතින් එතකොට මිනිස්සු ගොඩාක් දේවල් කිව්වා හැබැයි මෙයා සැලුන් නැහැ මේ දේවල් වලට මෙයාට සමහර තැන් වල දුක හිතෙන්නේ නැති ගොඩක් කලකිරෙන්නේ නැති හැබැයි මෙයා සැලුන් නැහැ මෙයා මෙයාගේ ව්‍යාපෘතිය පටන් ගත්තා ඉතින් බලන්න එතුමාය කරපු ව්‍යාපෘතිය නිසා තමයි ලංකාවේ 100ට ගණනාවක් විදුලිය නිපදවණය කරන්න මේ ජල විදුලිය ප්‍රයෝගී වුණේ. යා මේ ජල විදුලිය කොහොමද නිපදවන්නේ කියලා උත්සාහ කරේ නැත්නම් යා මේ ලංකාවේ බීජය, ඒ කියන්නේ ජල විදුලිය කියන බීජය වැපිරුවේ නැත්නම් අපි තාමත් ජල විදුලිය හොයාගෙන නැහැ. ඒ කියන්නේ ජල විදුලියෙන් ලංකාවට විදුලිය හම්බ වෙන්නේ නැහැ. ඉතින් පුංචි දුවේ පුතේ හරිම අපූරු චරිතයක් මෙයා ගැන හොයන්න මෙයා ගැන ඉගෙන ගන්න තව ගොඩාක් දේවල් තියෙනවා මේ විමල සුරේන්ද්‍ර මහත්තයා ගැන හොයන්න. ඇත්තටම හරි අපූරු චරිතයක්. ඔයගොල්ලෝ බලන්න YouTube එකට ගිහිලා ගහලා බලන්න මොන වගේ දේවල්ද මෙයා හොයාගෙන තියෙන්නේ කියලා. විශේෂම කාරණාව තමයි මෙයා හරි දක්ෂයි. මෙයා හරිම මෙයා ව්‍යාපෘතියක් ගත්තාම මේ ව්‍යාපෘතිය පටන් ගන්න ඉඳන් අවසාන වෙනකන් හරිම ප්ලෑන් කරනවා සලසුම් කරනවා. හා මෙතුමා ගැන කතා කරන්න තියෙන එක තමයි හරිම බුද්ධිමතෙක් ඇත්තටම ලංකාවේ බිහි වෙච්ච ශ්‍රේෂ්ඨතම විශිෂ්ටතම බුද්ධිමතෙක්. ඉතින් පුංචි දුවලා පුතාලට ආදරේ ආරාධනා කරනවා ආදරෙන් හොයන්න මේ විමල සුරේන්ද්‍ර මහත්තයා ගැන. ඉතින් තව දෙයක් තියෙනවා පුංචි දුවේ පුතේ කියන්න මේ වගේ විශිෂ්ට චරිත ඉන්නවා නම් අපිට එවන්න මේ වගේ විශිෂ්ට චරිත. පුංචි දුවලා පුතාලට පුළුවන් අපිට ලියලා එවන්න අපිට කෝල් කරලා එමන් නැත්නම් WhatsApp මගින් දැනුම් දෙන්න. මං ඔයාලට කියන්නම් අපේ ලිපිණය. නම්බර් 177-1B කොට්ටාව පාර හෝකන්දර දකුණ. ඊට පස්සේ අපේ දුරකථන අංකය තමයි 077-02-315-65. තව කියනවා නම් පුංචි දුවේ පුතේ විමල සුරේන්ද්‍ර මහත්තයා ගැන කියනවා නම් ඕගොල්ලොත් ඒ වගේ බුද්ධිමතෙක් වෙන්න. අලුත් අලුත් දේවල් හොයන්න. අලුත් නිර්මාණ කරන්න, සැලසුම් කරන්න. දැන් ඉඳන් පුංචි දුවලට පුංචි දුල පුතාලට පුළුවන් පොඩි පොඩි දේවල් අත්දහ බලන්න. ඉතින් ආදරෙන් ආරාධනා කරනවා මේ වගේ සුපිරි චරිතයක් වෙන්න. එතකොට පුළුවන් මේ ප්‍රොෆෙසර් අංකල්ට ඕගොල්ලෝ ගැනත් මේ කැරක්ටර් රූම් එකෙන් කතා කරන්න. ඉතින් පුංචි දුවේ පුතේ අපි හමු වෙමු ඊළඟට රිසර්ච් රූම් එකෙන්. හරි හරි අපූරු දෙයක් තියෙනවා. පෞරාණික දෙයක් තියෙනවා පුංචි දුල පුතාලත් එක්ක කතා කරන්න. පෞරාණිකයි. ඉතින් අපි බලමු මොනවාද රිසර්ච් රූම් එකේ තියෙන්නේ කියලා. එහෙනම් ඉතින් මම නැවත වතාවක් ආරාධනා කරනවා පුංචි දුවල පුතාලට අපිත් එක්ක එකතු වෙන්න කියලා. මේ ඔයාලා ආදරය කරන ආස කරන ඔයගොල්ලන්ගේ ප්‍රොෆෙසර් හවුස්. බොමපුරි බොමපුරි හරිම සන්තෝෂයි යා. එහෙනම් රිසර්ච් රූම් එකෙන් හමු වෙමු. හම්බුණා. හරි
අපි මේ දකුණු කොරියාවට තමයි දැන් යන්න ඕනේ පුජි දුවේ පුතේ. අර මං කලින් කිව්ව පෞරාණික දේ හොයලා බලන්න. ඉතින් රිසර්ච් රූම් එකත් එක්ක පුංචි දුවල පුතාලා එකතු වෙනවා. අපි බලමු මොකද්ද මේ පෞරාණික දේ කියලා. 13 වන සියවසේ තමයි පුංචි දුවේ පුතේ මේ නිර්මාණය බිහි වෙලා තියෙන්නේ. ත්‍රිපිටක කොරියාන කියන නම තමයි පුංචි දුවල පුතාලා බලන්නේ YouTube එකේ ගිහලා ත්‍රිපිටක කොරියාන කියලා සර්ච් කරලා මොනවද එන්නේ කියලා. මම දැන් කියලා දෙන්නම් මොනවද ඒකේ තියෙන්නේ කියලා පුංචි දුවේ පුතේ. ලී කුට්ටි 81258ක් මත කැටයම් කරලා තියෙන මානව වර්ගයා විසින් සාක්ෂාත් කරගත් විශාලතම දත්ත හුමාරු වූ බෞද්ධ දත්ත ගබඩාව ත්‍රිපිටක කොරියාන කියලා හඳුන්වලා තියෙනවා පුංචි දුවේ පුතේ. බලන්නකොනේ 13 වෙනි සියවසේ නිර්මාණය වුණු දෙයක් ලෝ විශාලතම දත්ත ගබඩාවක් තියෙනවා බෞද්ධ දත්ත ගබඩාව. ඉතින් බලන්න කොයිතරම් ආඩම්බරයක්ද කියලා නේ පුංචි දුවේ පුතේ. දකුණු කොරියාවේ තමයි මේක පිහිටලා තියෙන්නේ. ලී කුට්ටි 81258. ලේසි නෑ. ලේසි නැති ගානක්. ඉතින් පුංචි දුවේ පුතේ 13 වෙනි සියවසේ ඉඳන් මේ දක්වාම හරි සුරක්ෂිත විදිහට ඒ රටේ උදවිය ඒක පරිස්සම් කරන් තියාගෙන ඉන්නවා. බලන්න පුළුවන් සංචාරකයන්ට පුංචි දුවල පුතාලටත් පුළුවන් සංචාරය කරලා බලන්න හොයන්න ගවේෂණය කරන්න තව මොනවද මේකේ තියෙන්නේ කියලා. අපි බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. අක්ෂර සංරක්ෂිත අක්ෂර මිලියන 52ක් තියෙනවා කියලා දැනුම් අපිට දැනගන්න පුළුවන්. ඒත් එක්කම සෑම ලී කුට්ටියම උස සෙන්ටිමීටර 24ක් සහ සෙන්ටිමීටර 70ක්ද ඝනකම සෙන්ටිමීටර 2.6ක් සිට සෙන්ටිමීටර 4ක් දක්වා තියෙනවා. ඇත්තටම මේ ලී කුට්ටි වල බර ගැන කතා කරොත් බර කිලෝග්‍රෑම් 3ක් හරි 4ක් හරි වෙනවා. ඉතින් පුංචි දුවල පුතාලා ඉමේජින් කරලා බලන්න පරිකල්පනය කරලා බලන්න මේ කිව දත්තත් එක්ක කොහොමද මේ ලී කුට්ටි මේ ලී තියෙන්නේ කියලා. උස සෙන්ටිමීටර 24ක් ඒ වගේම සෙන්ටිමීටර 70ක් ඝනකමක් තියෙනවා. ඊට පස්සේ බර කිලෝග්‍රෑම් 3ක් කිලෝග්‍රෑම් 4ක් අතර තමයි වෙන්නේ. ඉතින් පුංචි දුවේ පුතේ බලන්න හොයන්න අධ්‍යයනය කරන්න තව තව කියනවා නම් මේ දකුණු කොරියාවේ තමයි මේ ත්‍රිපිටක කොරියාන තැන්පත් කරලා තියෙන්නේ. ඉතින් පුංචි දුවල පුතාලට පුළුවන් මේ ලෝකයේ තියෙන මේ වගේ සුවිශේෂී දේවල් අධ්‍යයනය කරන්න, සොයන්න, බලන්න, දකින්න. මං ආරාධනා කරන පුංචි දුවල පුතාලට අපිට මේ වගේ දේවල් එවන්න කියලා. ඉතින් අපිට තියෙනවා මේ ත්‍රිපිටක කොරියාන ගැන දර්ශන නරඹන්න, ඒ වගේම තමයි අලුත් අලුත් දේවල් ටිකක් තියෙනවා පුංචි දුවල පුතාලට පෙන්වන්න. මේ සම්බන්ධ පුංචි දුවල පුතාලට පුළුවන් මේක බලන්න. ඒත් එක්කම තමයි පුංචි දුවේ පුතේ ඊළඟට අපි යන්නේ යුවර් රූම් එකට. යුවර් රූම් එකට යන්න කලින් අපි කෙටි විරාමයකට යනවා. කෙටි විරාමෙන් අනතුරුව තමයි යුවර් රූම් එකත් එක්ක එකතු වෙන්නේ. ඉතින් පුංචි දුවල පුතාලට මම ආරාධනා කරනවා මේ වගේ අලුත් අලුත් දේවල් අපිට එවන්න. අලුත් අලුත් දේවල් අපි ආසයි පුංචි දුවල පුතාලත් එක්ක කතා කරන්න. ඉතින් අපේ ලිපිණය කියන නම්බර 171B කොට්ටාව පාර හෝකන්දර දකුණ. ඒ වගේම තමයි අපේ දුරකථන අංකය තමයි 077-02-315-65. හරි. එහෙනම් අපි කෙටි විරාමයකට යනවා. කෙටි විරාමෙන් අනතුරුව අපි එකතු වෙන්නේ යුවර් රූම් එකත් එක්ක. බොම අපූරුයි, බොම අපූරුයි. හරිම සන්තෝසයි. Thank you.
ඔන්න පුංචි යාළුවේ ආවා ඔයාලා ආදරය කරන ආස කරන තැනට යුවර් රූම් එකට තමයි එකතු වෙලා ඉන්නේ. ඉතින් පුංචි දුවේ පුතේ අපි බලමු මොනවද අද ඇවිල්ලා තියෙන්නේ කියලා. අපූර්ව රචනාවක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි අපූර්ව නව නිර්මාණයක් ඇවිල්ලා තියෙනවා. අපි බලමු රචනාව මොකද්ද කියලා. මගේ තාත්තා මාතෘකාව තමයි ඒක. තිසාරා දිල්ෂානි වලගම්බා මධ්‍යමහා විද්‍යාලයෙන් අවුරුදු 10යි 5 ශ්‍රේණියේ ගුණමු ලබන්නේ. අපි බලමු මොනවද මේ මාතෘකාව යටතේ තියෙන කරුණු කියලා. මගේ තාත්තා. මගේ තාත්තගේ නම නිහාල අතුකෝරල. තාත්තට වයස අවුරුදු 37යි. තාත්ත ගැන හඳුන්වලා තියෙනවා මුලින්ම තාත්තගේ නම වයස. එතකොට අපිට රූපයක් ලැබෙනවා තාත්තගේ නම සහ වයස ගැන අවබෝධයක් තියෙනවා. හරි. මමත් මල්ලිත් අම්මත් මගේ තාත්තට හරිම ආදරෙයි. එතකොට අපි දන්නවා අම්මා ඉන්නවා මල්ලි කෙනෙක් ඉන්නවා සහ මේ දරුවා ඉන්නවා. හරි. එතකොට මේ කරුණ ටිකත් අපිට මුලින්ම හඳුන්වලා දීලා තියෙනවා කියලා තියෙනවා. එතකොට අපේ ඔළුවට දල අදහසක් යනවා කොහොමද මේ රචනාව ගලාගෙන යන්නේ කියන එක. හරිම අපූර්වයි පුංචි දුව ලස්සනට ලියලා තියෙනවා පටන් ගන්න මේ ඉඳන්ම. උදේම ගෙදරින් ගිහිල්ලා රෑ වෙලා තමයි අපේ තාත්තා ගෙදර ඉන්නේ. හැමදාම හැම රැයකම මම තාත්තා අපි කන්න ආසද කෑම ಜಾති ගෙනල්ලා දෙනවා. බලන්නේ තාත්තා කෙනෙක් තමන්ගේ දරුවන්ට සලකන විදිය, තමන් කන්න නැතුව හිටියත් තමන්ගේ දරුවන්ට සලකනවා කෑම බීම හැම ಜಾතියම ගෙනල්ලා ඒ දරුවන්ට දරුවන් සතුටින් තියන්න උත්සාහ කරනවා. එහෙම තමයි දෙමෝපියෝ අපි ගැන හිතන්නේ. අපේ අම්මා තාත්තත් එහෙමයි මේ ප්‍රොෆෙසර් අන්කල්ගේ මං කුඩා කාලේ මං ගැන හිතනවා. ඒකොල්ලෝ ගැනවත් හිතන්නේ නැතුව. ඉතින් පුංචි දුව ඇත්තටම මේ දේවල් දැකලා තිනවා මේ වයසෙන් මේ වගේ දේවල් තේරුම් ගන්නවා කියන්නේ ඇත්තටම සතුටුයි පුංචි දුවේ. හරි අපි බලමු තව මොනවද මේ රචනාවේ තියෙන්නේ කියලා. ඊට පස්සේ තියෙනවා මට හිතෙනවා තාත්තට ගොඩක් මහන්සි ඇති කියලා. ඒ තාත්තා කියන්නේ එයාට මහන්සි නැහැ කියලා. බලන්නනේ මං හිතන්නේ මේ තාත්තා මහන්සිලා වැඩ කරන පුද්ගලෙක්. තාත්තෙන් අහනවා මහන්සිද කියලා. තාත්තා කියනවා මහන්සි නැහැ කියලා. ඒ මොකද ළමයිගේ හිත රිද්දන්න බැරිව පවුල හිත රිද්දන්න බැරි නිසා. ඒ දේවල් හරිම අපූර්වට මේ රචනාවේ අන්තර්ගත වෙනවා. මේ හැම වචනයකම මට මේ දේවල් තේරෙනවා. මම විශ්වාස කරනවා පුංචි දුවලා පුතාලාටත් තේරෙනවා මේ කියවද්දි මේව කොහොම පරිසරයක ඉන්න දරුවෙක්ද කියලා. ඉතින් හරි. අපි බලමු තව මොනවද තියෙන්නේ කියලා. අම්මා මට හැම මොහොතකම කියනවා තාත්තගේ බලාපොරොත්තු අපි හොඳට ඉගෙන ගන්න එක කියලා. හැම දෙමෝපියෝගේම බලාපොරොත්තුව හොඳට ඉගෙන ගන්න එක තමයි දරුවෝ. ඉතින් අම්මා හැම වෙලාවෙම කියනවා ඇති අම්මත් එක තාත්තා කතා කරද්දි කියනවා ඇති මගේ දරුවෝ ඉගෙන ගන්න ඕනේ, මගේ දරුවෝ හොඳ තැන් වලට යන්න ඕනේ, අපිට වඩා හොඳට ඉන්න ඕනේ කියන එක. ඉතින් බලන්න මේ දුව ඒ දේවල් තේරුම් ගන්න තියෙන විදිහ, ඒ දේවල් හරි අපූර්වවට මේ රචනාවට යොදලා තියෙනවා. ඊට පස්සේ අපි හොඳට ඉගෙන ගන්න එක කියලා තමයි කියලා තියෙන්නේ. කියන්නේ තාත්තා කැමති දරුවෝ හොඳට ඉගෙන ගන්න එක. ඉතින් මම ගොඩක් උනන්දු වෙලා ඒ බලාපොරොත්තු ඉටු කරනවා. මේ දුවට අදිෂ්ඨානයක් තියෙනවා මේ තාත්තා බලාපොරොත්තු වෙන දේ ඉටු කරන්න. පුංචි දුවේ ඔයාට අනිවාර්යෙන් ඒ බලාපොරොත්තු ඉෂ්ට වෙනවා. හරි. අපි බලමු කොහොමද අවසන් කරලා තියෙන්නේ කියලා මේ රචනාව. තාත්තා අම්මත් එක්ක එකතු වෙලා එක එක කෑම හදලා දෙනවා. මම ගොඩක් ආසයි. තාත්තගේ නිවාඩු දවසට තමයි මමයි මල්ලි ගොඩක් ආස. තාත්තා නිවාඩුවක් දාලා ගෙදර ඉද්දී ඇත්තටම මේ දරුවෝ දෙන්න කැමති ඇති නේ. තාත්තත් එක්ක සෙල්ලම් කරන්න, hina වෙන්න, කතා කරන්න, විහිළු කරන්න. අපේ තාත්තට බුදු සරණයි. මමත් මල්ලිත් අම්මත් ගොඩක් ආදරෙයි තාත්තට. බලන්නකෝනේ හරි අපූර්ව රචනාවක්. හරි අපූර්ව විදිහට රචනා කරලා තියෙනවා. ඇත්තටම හරිම සංවේදී රචනාවක්. හරි අපූර්ව ලෙස මේ රචනාව ඒ දරුවා ලියලා තියෙනවා. ඉතින් අපේ පුංචි දුව තිසාරා සුභ පැතුම්, ජය වේවා. දිගටම මේ මේ වගේ රචනා ලියන්න ඔයාට හොඳ ලිවීමේ හැකියාවක් තියෙනවා. ප්‍රොෆෙසර් අංකල්ට හරි සතුටුයි මේ වගේ රචනාවක් ලියපු එක සම්බන්ධව. හරි එහෙනම් අපිට තියෙනවා නව නිපයුමක්. අපි බලමු දෙ මොකද්ද නව නිපයුම කියලා. යම් බලන්න මොකද්ද මේ නව නිපයුම කියලා. ආයුබෝවන්, මගේ නම චමුදිත දමිත ජීරසිංහ. මම ඉදිරිපත් කරන්න යන්නේ වේස්ට් යුටිලයිසර් ටෝච්. මේ තියෙන උපකරණේ හරි මේ උපකරණේ හදලා තියෙන්නේ දැන් අපි සමාජයේ එන්න එන්නම පරිසර දූෂණ. මේ පරිසර දූෂණයට වැඩිපුරම බලපාන සාධකයක් තමයි ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය. මේ ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය අපිට යම් කිසි දෙයකට යොදා ගන්න පුළුවන් නම්
ඒක මිනිස්සු පරිසරයට ඉවතලා නැහැ. ඒක භාවිතා කරන මුදල් උපයා ගන්න. මම මේ වෙනුවට මේක හදලා තින්නේ අපි දැනට භාවිතා කරන LED bulb. නිවෙස්වල භාවිතා කරන LED bulb. මේ LED bulb ඇත්තටම ටික කාලයක් ගෙන් පිච්චෙනවා. මේ bulb වෙනු bulb වලින් සහ අපි පාවිච්චි කරන cell phone. මේ cell phone එකේ තියෙන බැටරියත් අපි ටික කාලයක් ගියට පස්සේ ඒකේ තියෙන voltage එක අඩු වුණාට පස්සේ භාවිතා කරන බැරි නිසා අයින් කරනවා. මේ දෙක යොදාගෙන තමයි මේ torch නිර්මාණය කරලා තියෙන්නේ. ඒකෙන් මම බලාපොරොත්තු වෙන්නේ මේ පරිසර මුදාහරින මේ අපද්‍රව්‍ය ප්‍රමාණය නවත්තලා ඒක යම්කිසි හොඳ දෙයකට යොදා ගන්න පුළුවන් විදිහට තමයි බලාපොරොත්තු වෙන්නේ නිර්මාණය කරන්න. හරි, අප බලමු මේ නිර්මාණය මොන වගේ දෙයක්ද කියලා. හරි, මේ තියෙන මම නිර්මාණය කරපු ඒ ටෝච් එක ඔයාලට පේන ඇති. මේ තියෙන්නේ මේ විදිහට බල්බ් දෙකක් යොදාගෙන තියෙනවා. ඇත්තට මේ යොදාගෙන තියෙන බල්බ් දැනට ටෝච් වල අපි භාවිතා කරන බල්බ් මේ යොදාගෙන තියෙන්නේ. මේ බල්බ් දෙකක් යොදාගෙන තියෙනවා. ඒ වගේම මේක චාර්ජ් කරන්න පුළුවන් ෆෝන් චාර්ජර් එකකින්. ඒ කියන්නේ කරන්ට් එක ගිය අවස්ථාවක පවර් බැංක් එකකින් වගේ වුණා චාර්ජ් කරගන්න පුළුවන්. ඔයාලට පේන ඇති මේ යොදාගෙන තියෙන සෙල් ෆෝන් බැටරි දෙකක්. ඒ වගේම මේ කැටලෝ යොදාගෙන තියෙන මේක හීට් එක, මේ බල්බ් වල හීට් එක උරා ගන්න පාවිච්චි කරන්න පුළුවන්. මට හොයාගන්න පුළුවන් දෙයක් තිබ්බේ කැටලෝ, කැටලෝ දැම්ම එකට. ඒ වගේම මේක තියෙන විදිහත් වෙනස්. දැන් සාමාන්‍යයෙන් අපි පාර කරන් යන්න වගේ දෙයකටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. පාරක අපි දෙයක් හොයාගන්න වගේ දෙයකටත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් කරන්ට් එක ගියලාවට මේක මේ විදිහට පත්තු කරලා මේක මේ වගේ මේසයක් උඩින් තියලා පස්සේ මේ ආලෝකයේ වහලට යොදිනවා. ඒ වහලෙන් එන පරාවර්තනය අපිට වැඩ ටික වැඩ කටයුතු පහසුවෙන් කරගන්න පුළුවන් විදිහට මේක නිර්මාණය කරලා තියෙන්නේ. මේ බල්බ් එකේ හැඩයට කිසිම හානියක් නොවන විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඇත්තටම මේක මේක මේ වගේ බල්බ් එකක් නිර්මාණය කරද්දී දැනට වෙළඳපොලේ තියෙන දේ බල්බ් ටෝච් වලට වඩා ගොඩක් අඩු මුදලකට මේ ලබා දෙන්න පුළුවන්. ඒ වගේම ඒ මේ උපකරණ ලබා දෙන ගමන් අපිට පුළුවන් පරිසරය ආරක්ෂා කරගන්න. ස්තුතියි. බොම අපූරුයි, බොම අපූරුයි, හරිම සන්තෝසයි දැක්කනේ අලුත් නිපැයුම. හරිම අපූරුයි. ඉතින් පුංචි දුවේ පුතේ, අපි ඒ වගේ අලුත් දේවල් කරන්න ඕනේ, අලුත් විදියට හිතන්න ඕනේ. පුංචි දුවලා පුතාලට පුළුවන් අපිත් එක්ක මේ දේවල් බෙදා ගන්න. මං හැමදාම කියනවානේ අපේ ලිපිණයට ඔකලන්න ලියලෙවන්නත් පුළුවන්, එහෙම නැත්නම් WhatsApp එකකින් වීඩියෝ එකක් කරලා දාන්න පුළුවන්, නැත්නම් ටයිප් කරලා අපිට එවන්න පුළුවන්. ඉතින් පුංචි දුවේ පුතේ, අපි ලිපිණය කියන නම්බර 177 1B කොට්ටාව පාර හෝකන්දර දකුණ. එතකොට අපේ දුරකථන අංකය තමයි 077.02515. හරි, පුංචි දුවේ පුතේ අපිත් එක්ක එකතු වෙන්න දිගටම. ප්‍රොෆෙසර් අංකල් ඔයගලන්ට අලුත් අලුත් දේවල් හැමදාම ගෙනල්ලා දෙනවා. අලුත් විදියට හිතන්න, අලුත් විදියට දකින්න. ඊට පස්සේ පුංචි දුවේ පුතේ, අපිට පුළුවන් ඔයගලන්ට එක්ක සම්බන්ධ වෙන්න. ඔයගලන්ට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. අපි මේ ගනුදෙනුව හරි අපූර්ව විදිහට ගෙනියමු. මම දන්නවා පුංචි දුවල පුතාලට අලුත් දේවල් ඉගෙන ගන්න පුළුවන් මේ ප්‍රොෆෙසර් හවුස් බලලා. හරිම අපූර්වයි, හරිම අපූර්වයි. හරි, එහෙනම් අදට අපි සමු ගන්නවා. තවත් දවසක අපි හම්බු මේ වගේ අරුම පුදුම වටිනා කියන දැනුමට යමක් එක්ක. ඉතින් පුංචි දුවේ පුතේ, ජය වේවා. පාඩම් කරන්න, සෙල්ලම් කරන්න, කලාව රස විඳින්න, මේ හැමදේම කරලා ජීවිතේ සතුටින් ඉන්න. එහෙනම් බොම පුරුයි, බොම පුරුයි, හරිම සන්තෝෂයි. අපි තවත් දවසක හම්බෙමු.